සුපිරිම සුපිරි ඇප් එකක් අරන් ඇවිල්ලා තියෙනවා ඔයගොල්ලන්ට ඩේටා රිවෝඩ් අරගන්න. ඉතින් පොඩිම පොඩි ගේම් එකක් සෙල්ලම් කරලා ඔයගොල්ලන්ට පුළුවන් ඩේටා රිවෝඩ් අරගන්න. ඉතින් රීලෝඩ් ඩේටා. ඉතින් ඔයගොල්ලන්ට මේකෙන් අරගන්න පුළුවන් සෙල්ලම් කරලා. ඉතින් ඔයාලට මං පෙන්නන්නම් මුලින්ම මට හම්බෙච්ච එකක්. ඉතින් මං මේක හතර සැරයක් try කරලා තමයි මට මේක හම්බුනේ. ඉතින් මේක තියෙන්නේ ටයිම් චැලෙන්ජ් එකක්. ඉතින් ඒ ටයිම් එකක් අපිට හම්බ වෙනවා. ඒ ටයිම් එක ඇතුළතදී අපි ගේම් එක සෙල්ලම් කරලා වින් කරොත් අපිට ස්පින් එකක් හම්බ වෙනවා. ඉතින් ඒ ස්පින් එක කරකවුවට පස්සේ ඒ ස්පින් එක ඇතුළේ තියෙන ඩේටා හෝ රිවෝඩ් එක රීලෝඩ් එකක් හරි තියෙනවා නම් ඒක අපිට අරගන්න පුළුවන්. ඉතින් මං ඔයගොල්ලන්ට පෙන්නන්න මට හම්බෙච්ච එකක්. හරි ගයිස්, ඉතින් ඔයගොල්ලන්ට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ මට හම්බෙච්ච GB 6ක් තමයි මට හම්බුනේ. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් මේ වගේ දිනපතා මේක සෙල්ලම් කරලා ඔයගොල්ලන්ට ඩේටා රිවෝඩ් අරගන්න. ඉතින් මම මේක කරන විදිය ඔයගොල්ලන්ට ස්ටෙප් බයි ස්ටෙප් කියලා දෙන්නම්. ඉතින් වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව බලන්න කියලා මතක් කරනවා. හරි ගයිස්, ඉතින් ඔයගොල්ලෝ මුලින්ම එන්න ඕන නැත්නම් මගේ YouTube channel එක ඇතුළට එන්න. channel එකට ඇවිදින් මෙතන උඩ තියෙනවා ඉරි කෑලි ඩොට් තුන, මෙන්න මේ ඩොට් තුන ක්ලික් කරන්න. මෙන්න මේ දෙක ක්ලික් කරලා මෙතන තියෙනවා about channel කියලා. අන්න ඒක ක්ලික් කරන්න. ඒක ටච් කරාට පස්සේ මෙන්න මෙතෙන්ට යනවා. ඉතින් මෙතනින් ඔයගොල්ලන්ට පේනවා මෙන්න මෙතන තියෙනවා URL එකක්. ඉතින් මෙන්න මේ URL එක ක්ලික් කරලත් ඔයාලට සයිට් එක ඇතුළට එන්න පුළුවන්. ඉතින් මේ සයිට් එක ඇතුළට ආවට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙමත් නැත්නම් මං ඩිස්ප්ලේ එකේ දාන්නම්, ඔයාලා Google Chrome එකේ ඇවිදින් මෙන්න මේ URL එක හරියටම සර්ච් කරන්න, ස්පෙලින්ග්ස් වරද්දන්න නැතුව මේ සයිට් එක ඇතුළට ඇවිදින් මෙතන තියෙනවා ඩවුන්ලෝඩ් now කියලා. මෙන්න මෙතන ටච් කරන්න. මං ආයෙත් පෙන්නන්නම්, මෙතන තියෙනවා ඩවුන්ලෝඩ් now කියලා. ඉතින් මේක ටච් කරන්න. ඊට පස්සේ ඔයාලා මේ සයිට් එක රෙජිස්ටර් වෙන්න ඕනේ මුලින්ම. ඉතින් ඔයගොල්ලන්ගේ නම් එක මෙතනින් ටයිප් කරන්න. ඉතින් මම මගේ නම් එක මෙතනින් ටයිප් කරගන්නම්. ටයිප් කරගෙන ගයිස් මෙතන තියෙනවා send OTP කියලා. ඉතින් මේ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන් ඒ දුන්න නම්බර් එකට OTP එකක් එයි. ඉතින් ඒක හරියට මෙතනින් කොපි කරගෙන හරි බලාගෙන හරි හරියට මෙතන තියෙනවා enter OTP කියලා. ඉතින් මෙතනින් ටයිප් කරගන්න. ටයිප් කරගෙන මේ පල්ලෙහා තියෙනවා verify OTP කියලා. ඉතින් ඒක ක්ලික් කරන්න. ඒක මෙන්න මේ විදිහට ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන්, ඉතින් මේක ටිකක් ප්‍රොසෙස් වෙනවා. ප්‍රොසෙස් වුණාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න. අපි ටිකක් බලාගෙන ඉමු. හරි ගයිස්, ඉතින් ප්‍රොසෙස් වෙලා ඉවර වුණාට පස්සේ මෙන්න මේ විදිහට එනවා. ඉතින් මෙතනින් තියෙනවා කොළ පාටින් ඩවුන්ලෝඩ් කියලා. මේක ක්ලික් කරලා ඔයාලට පුළුවන් මෙතනින් පර්මිෂන් ඩවුන්ලෝඩ් එනිමේ දීලා, ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් මං දැන්ටමත් ඩවුන්ලෝඩ් කරලා තියෙන නිසා මං ඔයගොල්ලන්ට ඇප් එක ඕපන් කරලා පෙන්නන්නම්. හරි ගයිස්, ඉතින් මෙන්න මේක තමයි ඇප් එක. ඉතින් මේ ඇප් එක මං මෙන්න මේ විදිහට ඕපන් කරගන්නවා. ඉතින් ඔයා ඉස්සෙල්ලාම ඕපන් කරගන්න කෙනෙක් නම්, මෙතනින් ඔයාගේ නම්බර් එක දාන්න තියෙනවා. ඒ කියන්නේ ඔයා සයිට් එකේ රෙජිස්ටර් වෙච්ච නම්බර් එක මෙතනින් ටයිප් කරලා සෙන්ඩ් කරන්න. එතකොට කෙලින්ම ඔයාව ඇප් එක ඇතුළටත් ලොග් වෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් නෝමල් ගේම් ප්ලේ කියලා එකක් තියෙනවා. අනිත් එක ටයිම් චැලෙන්ජ් එකක් තියෙනවා. ඉතින් ගයිස්, ඔයගොල්ලන්ට මං නෝමල් චැලෙන්ජ් එක පොඩ්ඩක් ප්ලේ කරලා පෙන්නන්නම්. ඉතින් පොඩි ගේම් එකක් තියෙන මෙන්න මේ වගේ ඔයාලට ඉස්සෙල්ලාම පුරුදු වෙන්න පුළුවන් මේ ගේම් එක ප්ලේ කරලා. ඉතින් මං මේකේ ඩාර්ක් මෝඩ් තියෙනවා, මේකේ තීම් එක මාරු කරන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ගේම් එක සෙල්ලම් කරන්න තියෙන ඔයගොල්ලන්ට පට්ටම ලේසි. ඉතින් මේ ගේම් එක ඔයාලට ටයිම් චැලෙන්ජ් එක ප්ලේ කරලා ඔයාලට පුළුවන් ඩේටා රිවෝඩ් දිනා ගන්න. ඉතින් මං ඒක දැන් පෙන්නන්නම් ඔයගොල්ලන්ට. හරි ගයිස්, ඉතින් මේ තියෙන ටයිම් චැලෙන්ජ් කියන එක මං ටච් කරනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට තප්පර 20ක් හම්බ වෙනවා. මේක ටක් ගාලා අපි තුන් පාරක් හම්බ වෙනවා අපිට ඒ ටයිම් එක ඇතුළත. අපි මේක කොහොම හරි ප්ලේ කරලා ඉවර කරන්න ඕනේ. ඊට පස්සේ අපිට හම්බ වෙනවා ස්පින් එකක් ස්පින් කරන්න. මෙන්න මේ ස්පින් එක අපි දැන් කරකවලා බලමු. ඉතින් මේකෙන් 3-4 සැරයක් ඔයා කරන්න. එතකොට ඔයාට මේ අනිවාර්යෙන්ම ගිෆ්ට්ස් එකක් දිනා ගන්නම පුළුවන්. ඉතින් එක දිගට try කරන්න. ඉතින් මේක, ඉතින් ඔයාලා මේකේ normal game play එකේ පොඩ්ඩක් ප්‍රැක්ටිස් කරලා ඔයාලට මේකේ මැප් එකක් හම්බ වෙනවා. ඒකේ පොඩ්ඩක් ලෙවල්ස් වෙනස් වෙනවා ටයිම් චැලෙන්ජ් එකේ. ඉතින් try කරලා බලන්න. ඉතින් ඔන්න ඔය විදියට තමයි ඔයගොල්ලන්ට දිනා ගන්න තියෙන්නේ. ඉතින් ඒක. ස්පින් එක ඔයා කරකවලා ඔයාට ඩේටා රිවෝඩ් එකක් හම්බුනාට පස්සේ ක්ලේම් කරගන්න වෙනවා. ඒක ක්ලේම් කරාට පස්සේ සාමාන්‍ය විනාඩි 10ක් 20ක් ඇතුළත අනිවාර්යෙන් ඔයාට රීලෝඩ් එක හම්බ වෙනවා. ඒ කියන්නේ ඔයාට ඒ ඇවිල්ලා තියෙන එක්කෝ ඩේටා එක හෝ මේ රීලෝඩ් එක ඒ ගාන ඔයාට මේ ඔයාගේ ඔයා දුන්න නම්බර් එකට හම්බ වෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි කරලා බලන්න තියෙන්නේ. ඉතින් අනිවාර්යෙන් try කරලා බලන්න. එහෙනම් guys තවත් දවසක මේ වගේ වීඩියෝ එකකින් සෙට් වෙමු. හැමෝටම සුබ දවසක්.